අයිබෝවන් ආමයක තුලයිනේ Geek ස්කූල් YouTube channel එකකින් ගෙන HTML CSS crash course එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් අපි ගිහිල්ලා බලුවොත් පොඩ්ඩක් අපි අවසානයේ crash course එකේ කරගෙන ආවේ 11 වෙනි පාඩම 11 වෙනි පාඩමේදී අපි දෙවෙනි project එක ඉවර කරා. මේ තුන්වෙනි project එක. ඉතින් අපි අද සූදානම් වෙන්නේ ෆෝම් එකක් බිල්ඩ් කරන්න ටිකක් ලස්සන ෆෝම් එකක්. ඉතින් මේක වෙබ් පේජ් එකක් එක්කම තමයි බිල්ඩ් කරන්න ෆෝම් එක විතරක් නෙමෙයි. ඉතින් මේ ලෙසන් සීරීස් එකේ ඉදිරි වීඩියෝස් ටිකේදී අපි මුලින්ම HTML ටික හදා ගන්නවා, ඒත් එකම CSS ටික හදනවා. ඊට පස්සේ අපි අවසානයේ බලන්න පුළුවන් කොයි වගේ දෙයක්ද බිල්ඩ් කරන්න කියලා. දැන් විශේෂම දේ තමයි මේ ෆෝම් එක ෆන්ක්ෂනල් නැහැ. හැබැයි අපි දැන් මේ HTML CSS කියලා කරන්නේ ෆ්‍රන්ට් එන්ඩ් එක. අපි ෆ්‍රන්ට් එන්ඩ් පැත්ත තමයි මෙතනදී කරන්නේ. ඉතින් ඉස්සරහට අපිට JavaScript වගේ ඉගෙන ගත්තට පස්සේ තවත් වැඩ කරන්න පුළුවන්. ඒත් එක අපිට ඉස්සරහට තව back end එකත් එක්ක මේක connect කරලා database පැත්ත මේක save වෙන වගේ ලොකු පැත්තක් තියෙනවා. මේවා අපි ඉස්සරහට කතා කරනවා. ඉතින් කොහොම නමුත් අපි දැනට crash course එකේ අද කරන්න යන්නේ form එකක් design කරන එක. form එකක් සහිත website එකක්. එහෙම නැත්නම් web page එකක්. ඉතින් හරි. මුලින්ම කියනෝනේ Geek ස්කූල් YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් subscribe කරලා එකතු වෙන්න. ඔයගොල්ලෝ පුළුවන් මේ වීඩියෝ පල්ලෙහාට දාලා subscribe button එක press කරන්න. ඒ වගේ මේ videos පුළුවන් තරම් යාළුවන්ට දැනගන්න share කරන්න. මොකද තව කට්ටියට මේ videos දැනගන්න share කරත් ඒගොල්ලන්ට පුළුවන් මේ lesson series එකත් එක්ක එකතු වෙන්න. ඔයාට පුළුවන් නම් අනිවාර්යෙන් පල්ලෙහාට like button එක press කරන්න. මොකද මේ කිසිදු දෙයකට ඔයගොල්ලන්ට සතයක්වත් වියදම් වෙන්නේ නැහැ. හැබැයි මේ කරන දේවල් මේ videos වලට මේ channel එකට සෑහෙන වටිනවා. ඒක නිසා like කරන්න, share කරන්න, subscribe කරන්න. ඉතින් මෙහෙම කරද්දී විශේෂයෙන්ම like කරන එකෙන් ගොඩක් පිරිසකට මේ වීඩියෝ බලන අවස්ථාව තියෙනවා. මොකද YouTube ඇල්ගොරිතම් එකෙන් මේ වීඩියෝ තවත් පිරිසකට ෆීචර් කරනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට ලයික් කරන විදිය අනුව. ඉතින් ඒක නිසා මම දකින වීඩියෝ දහස් ගණන් ලක්ෂ ගණන් බලනවා. හැබැයි ලයික්ස් තියෙන්නේ 200 400ක් විතර. ඉතින් ලොකු අමාරුවක් නෙමෙයි. පල්ලෙදී ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. හරි. අපි පටන් ගමු. අපි මෙච්චර කාලයක් අපි කෝඩ් කරන්න පාවිච්චි කරේ VS Code. එහෙම නැත්නම් Visual Studio Code එක. මේ VS Code ගැන මම වීඩියෝස් කිහිපයකදී කතා කරා. ඒක නිසා ආයමුතුෙන් කතා කරන්නේ නැහැ. මම හිතනවා කලින් crash course එකේ lessons ටික ඔයගොල්ලෝ මේ විදිහට බලලා ඇති කියලා. ඉතින් අපි ආයෙ බලමු. පාඩම මට මතක විදිහට 12 වෙනි පාඩම මේ යන්නේ. 11 තමයි අන්තිමට අපි දාලා තියෙන්නේ. ඉතින් 12 වෙනි පාඩමෙන් පටන් ගමු project 2 එක. හරි. project 2 එක පටන් ගනිද්දී මම මුලින්ම අපි හැමදාම වගේ කරන්න ඕන මුලින් folder එකක් හදාගෙන folder එකක් open කරලා ඒකට අපේ ෆයිල්ස් ටික හදාගන්න එක. ඉතින් මම මෙතන ඕපන් කියලා දෙනවා. දීලා ඉවරලා මම යනවා ඩොකියුමන්ට්ස් වලට. ඩොකියුමන්ට්ස් වල යනවා SLGS. මේකේ මම පටන් ගන්නම් full fold එකක් HTML CSS crash course 3 project 3 එක. create open. ඉතින් Windows වල හිටියත් Mac වල හිටියත් ඔයගලට කිසිම ප්‍රශ්නයක් නැතුව VS Code පාවිච්චි කරන්න පුළුවන්. දෙකේම මේ වගේ තමයි කරන්න තියෙන්නේ. අපි මම අලුතෙන් folder එකක් start කරගත්තා. උනන් desktop එකේ හරි කමන්න right click කරලා new folder කියලා හදාගෙන මෙතනින් desktop එකේ තියෙන folder එකක් උනත් open කරගන්න හැකියාව තියෙනවා. හරි. මෙන්න මේක press කරා. මේ තියෙන button එක press කරාම අපිට පුළුවන් අලුත් file එකක් open කරගන්න. සකස් කරගන්න. ඉතින් මෙතනදී මම index.html කියලා file එකක් open කරගන්නවා. ඒත් එක්ක මම මෙතනට අපි ගමු style.css කියලා ෆයිල් එකකුත් ස්ටාර්ට් කරගන්නවා. ඉතින් එකක් අපි HTML කෝඩ් එක ලියන්න, අනිත් එක CSS කෝඩ් එක ලියන්න. HTML කෝඩ් එක ලියද්දී මුලින් පටන් ගමු මේ විදිහට අර විස්මයාදී ලකුණු පාවිච්චි කරලා එන්ටර් කරපු ගමන් මේ වගේ අපිට වෙබ් පේජ් sample වෙබ් පේජ් සකස් වෙනවා. ඉතින් ගොඩ දෙනට පේන්න ඕන නිසා තමයි මම මේ විදිහට ෆොන්ට් සයිස් එක සෑහෙන ලොකු කරලා තියෙන්නේ. දැන් මම හයිඩ් කරගන්න මේ සයිඩ් බාර් එක. දැන් ඔයගොල්ලෝ ෆුල් මේක පේනවා. ඉතින් බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍ය බේසිකලි අපිට අවශ්‍ය කරන දේවල් ටික මෙතන සකස් වෙලා තියෙනවා. doc type HTML ඊට පස්සේ HTML language එක English වලින් තියෙනවා කියලා. ඒ වගේ head එක ඇතුළට දේවල් කීපයක් එකතු වෙලා තියෙනවා. ඒ වගේ විශේෂයෙන් මෙතන title එක. අපි මේ title එකට දාමු Geek School කියලා. ඒ වගේ මම මේ විදිහට live server කියන extension එක පාවිච්චි කරන නිසා මට live server එකක් ලැබිලා තියෙනවා. ඔකම නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් මෙතනින් ගිහිල්ලා extension එක search කරලා live server කියන එක install කරගන්න. ඉතින් මේ විදිහට live server එක install කරලා තියෙන නිසා මට ගොඩක් පහසුවෙන් පුළුවන් මේක right click කරලා open with live server කියලා දෙන්න. මෙහෙම දුන්නාට පස්සේ web browser එකෙන් මේ විදිහට open වෙන්න පටන් ගන්නවා. දැන් ඔයගොල්ලෝ පේනත් Geek School කියලා වැටලා තියෙන්නේ. මේ වගේ link එකක් වැටලා තියෙනවා. දැන් මම change කරන හැම දෙයක්ම මේකේ change වෙන පටන් ගන්නවා. ඉතින් අපි දැනට crash course එකේ කරන්නේ HTML CSS විතරයි. ඉස්සරහට JavaScript එකතු වෙනවා. ඉතින් JavaScript lesson series එක පටන් ගත්ත එක මම අපි ඉන්නේ. ඉතින් ඒක නිසා ඒක advanced වෙන්න මේ lesson series එකට JavaScript ඉස්සරහට add වෙනවා. හරි. දැන් මෙතනදී මම කරන්න යන්නේ මුලින්ම අපිට
මට මම මේ ප්‍රොජෙක්ට් එකේ පාවිච්චි කරන්න යන ෆොන්ට්ස් කිහිපයක් තියෙනවා. මම මේ ටික ඉම්පෝට් කරගන්නවා. ඒකට මම යනවා fonts.google.com එකට. පළවෙනිට මම පාවිච්චි කරන ෆොන්ට් එක තමයි Poppins. මෙන්න මේක. මේ Poppins එකේ මම ගන්නවා Poppins මෙන්න මේ ෆොන්ට් එක. අපි මේක ප්ලස් කියලා දෙමු. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නා මෙන්න මෙතනදී අපිට ඒක ලැබෙනවා. දැන් මම මේක පොඩ්ඩක් තියන්න. නැත්නම් අපි මේක කොපි කරලා අරගමු මේ විදිහට. ඒ වගේම මට තව ඕන වෙනවා තව ෆොන්ට් එකක් මම අරගන්නවා Playfair කියන එක. බලමු මේක සර්ච් කරලා. ඉතින් ඔයගොල්ලන්ට නිදහස තියෙන සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට ඕන කරන ෆොන්ට් එකක් පාවිච්චි කරන්න. ඉතින් මම මේ ෆොන්ට්ස් පාවිච්චි කරන්න තමයි හේතුව තමයි මම මේක ප්‍රොජෙක්ට් එක කලින් සකස් කරලා බලලා තියෙන්නේ. මම කලිනුත් මේක කිව්වා HTML CSS වලදී මේ කලින් සකස් කර ප්‍රොජෙක්ට් එක. ඉතින් මොකද වීඩියෝ එකේදී මට මේ අමුතුවෙන් හිත වෙනස් කර ඉන්න එක ලොකු වෙලාවක් ඕගොල්ලන්ගේ අපතේ යන නිසා කලින් මම මේ හැම දෙයක්ම සෙට් කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මම ගිහිල්ලා මේ ටග් ගාලා ෆොන්ට් එකේ නම ගහලාම හොයාගන්න. හැබැයි ඔයාලට නිදහස් තියෙනවා මේකට කැමති ෆොන්ට් එකක් සිලෙක්ට් කරන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම සිලෙක්ට් කරගන්න මෙතනදී Playfair display කියන එක. මෙතනත් මම ගිහිල්ලා මේක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට මේකත් ඉම්පෝට් කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මෙතනින් ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මේ තියෙන කොටස මේ විදිහට කොපි කරගන්න. ඊට පස්සේ මෙතන ගිහලා පේස්ට් කරගන්න. දැන් ෆොන්ට්ස් දෙකක් අපි ඉම්පෝට් කරගෙන තියෙනවා. තුන්වෙනිට මම පාවිච්චි කරන ෆොන්ට් එක තමයි Open Sans. මේක හැමෝම දන්නවා. Open Sans එකට ගිහිල්ලා මම මේකෙත් ඇඩ් කරගන්නවා. කරලා ඉවරලා මෙතනදී මම ඉම්පෝට් කරනවා මෙන්න මේ විදිහට. දැන් හරි අපි ෆොන්ට් ෆැමිලිස් තුනක් අපි ෆොන්ට්ස් තුනක් මේකට ඉම්පෝට් කරගත්තා. අපි පාවිච්චි කරා Poppins, ඒ වගේම Open Sans, ඒ වගේම Playfair display. මෙන්න මේ ෆොන්ට්ස් තුන තමයි අපි බේසිකලි පාවිච්චි කරන්නේ. ඒත් එක්කම මම තව අවසානට මේ ලෙසන් එකේ වැඩක් කරනවා. ඒ තමයි මම මේකට ලින්ක් කරනවා මගේ CSS ෆයිල් එක. එහෙම නැත්නම් අපි අරගත්ත styles.css කියලා ගත්ත CSS ෆයිල් එක. මෙතන මම link කියන tag එක පාවිච්චි කරනවා. link rel style sheet href style.css. දැන් හරි අපි fonts import කරගත්තා. අපි අපේ style sheet එක නැත්නම් CSS එක import කරගත්තා. දැන් වැඩේට ලෑස්ති. අපි second lesson එකෙන් එහෙම නැත්නම් 13 වෙනි පාඩමෙන් කතා කරමු. ඉදිරියේදී කොහොමද අපිට HTML ලියන්න පටන් ගන්න පුළුවන් කියලා. වීඩියෝ නරඹුවට ගොඩක් ස්තුතියි.